Welcome back to the my games. ඔන්න ඉතින් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා ඉතින් මගේ YouTube channel එකට ඉතින් gaming කවිය.lk. ඉතින් ඔන්න ඉතින් අද ඔයගොල්ලෝ කට්ටිය ඉල්ලපු වීඩියෝ එකක් තමයි ඉතින් ඔය අද දාලා තියෙන්නේ. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක. ඉතින් ඔයගොල්ලෝ එතෙන් ගිහලා මොඩ් එක ඩවුන්ලෝඩ් කරගන්න. හරිද? ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරගෙන මේ වීඩියෝ එක බලන්න. ඉතින් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා නැති කෙනෙක් ඉන්නවා සබ්ස්ක්‍රයිබ් කරන්න එහෙනම්. ඉතින් අද ඉතින් කියලා දෙන්න යන්නේ ඉතින් සීන සිත්තරි බස් මොඩ් එක දාන විදිය සහ ඒක දාන්න ඕනේ ඒක දාගන්න ඕනේ ඇප් දෙකක් තියෙනවා. ඒ ඇප් දෙක කියලා දෙන්නම්. එහෙනම් මේ ඉන්ට්‍රෝ එක බලලා එහෙනම් සෙට් වෙමු එහෙනම් ඊළඟ එකෙන්. බොස් ඉතින් ඔන්න අපි ආයිත් හම්බ වුණා. ඉතින් ආයිත් පිළිගන්නවා welcome කියලා. ඉතින් ඔන්න දැන් අපි වැඩේ කරන්න ගමු. ඉතින් ඔයගොල්ලන්ට ඕකට ඕන වෙනවා Play Store app එක. ඉතින් Play Store app එක ඔයගොල්ලෝ ඕපන් කරගන්න ඕනේ. ඉතින් මං කොටු කරලා පෙන්නනවා. මේක ඕපන් කරගන්න ඕනේ ඔයගොල්ලෝ. ඉතින් ඕකේ තියෙනවා මචං සර්ච් කියලා එකක්. දකුණු පැත්තේ සර්ච් කියලා එකක් තියෙනවා. නැත්නම් එන්නේ ඒක උඩ ක්ලික් කරගන්න. ඉතින් මචං Apple එකත් එසේ තමයි. ඉතින් App Store එකට ගියා. ඉතින් ඒකෙත් සර්ච් බාර් එකට ගිහිල්ලා ඉතින් ගහන්න ඉතින් සාචිව් කියලා මෙහෙම ගහන්න ඔයගොල්ලෝ සාචිව් කියලා. මේ උඩ තියෙන සර්ච් බාර් එක ඒක උඩ ටච් කරලා මචං මේක හරියට ආයෙ නම් ලස්සනට කරන්න බෑ මචං වීඩියෝ එක නම්. අන්න ඒ කරලා ඉතින් ඕකේ මං ගහන්නේ සෙට් විතරයි මං. සෙට් ඔය මං කියන්නේ සෙට් ගහපු ගමන් එනවා කියලා මගේ. මම ඕක අන්ඉන්ස්ටෝල් කළා, ආයෙ ඉන්ස්ටෝල් කළා, අන්ඉන්ස්ටෝල් කළා, ආයෙ ඉන්ස්ටෝල් කළා. ඉතින් ගොඩක් දේවල් කරා. ඒකයි ඔහොම එන්නේ. ඉතින් ඔන්න මෙන්න මේක සාක්ෂ්‍ය කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනි ඉතින් ඔයගොල්ලෝ. නැතුව බෑ බොයිස් මේ කතා කරන්නේ. ඉතින් ඕක පළවෙනියටම ඩවුන්ලෝඩ් කරනවා නම් ඉතින් මං ඒකත් වෙනම වීඩියෝ එකකින් දාන්නම්. ඉතින් එයා කාටවත් මේකේ ඕපන් කියලා පෙන්නන්නේ මං ඉන්ස්ටෝල් කරලා තියෙන හින්දා බොයිස්. ඒගොල්ලන්ගේ ඔය ඩවුන්ලෝඩ් කියලා තියෙනවා. ඉතින් ඒක උඩ ක්ලික් කරන්න ඕන. ඉතින් මං දැන් ඒක ක්ලික් කරන්නේ නෑ. ඒ වෙනුවට මං ඕක ඕපන් කරනවා. හරි මචං. ඕපන් කරනවා මං දැන්. නෑ ඕපන් කරා. ඉතින් මචං දැන් ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගත්තු ලින්ක් එක තියෙනවා නේ මචං. අන්න ඒක හිටිනවා මචං ඩවුන්ලෝඩ් කියලා ෆෝල්ඩර් එකේ. ඉතින් ඔයගොල්ලෝ හොඳට බලන්න ඇත්තම පෙළියේ 1 2 3 4 වෙනියට තියෙනවා මචං ඩවුන්ලෝඩ් කියලා එකක්. අන්න ඒක උඩ ඕනේ ක්ලික් කරන්න. මෙන්න මං ඇදලා පෙන්නන්නම් ඔයාලට. ඔය තියෙන මචං ඩවුන්ලෝඩ් කියලා. අන්න ඒක උඩ ක්ලික් කරන්න ඕනේ. දැන් ලස්සන ඉතල දෙකක් තුනක් කරමු ගහමු. හතරක් ගැහුවා. එතන ඉතින් ඔය උඩ ක්ලික් කරන්න ඕනේ. ඉතින් මගේ තාත්තා යාළුවේ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරන ෆෝල්ඩර් එක හොයා ගන්න ඕනේ. හරිද? ඉතින් ඔයගොල්ලන්ට ඔතනම මොකද්ද? ඔතනම එක්ස්ට්‍රැක්ට් කරන්නත් පුළුවන්. ඉතින් මං ඉතින් ඔතන කරන්නේ නෑ. මොකද එතකොට අර ෆයිල් ගොඩ වැඩි වෙනවා මචං. හරිද? ඒ නිසා මං ඒ ෆයිල් එක කොපි කරගෙන තියෙනවා මචං. ඒ නිසා මේ ෆයිල් මේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එක නෑ. ඔයගොල්ලෝගේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එක තමයි හිටින්නේ. ඉතින් මං ඒ වෙනුවට මං ෆෝල්ඩර් එකක් හදලා තියෙනවා. ඔය තියෙන මචං තියෙන සිත්තරි බස් මොඩ් එක. ඉතින් ඔයගොල්ලෝගේ වර්ෂන් එකට අදාළ එක දාගන්න මචං. හරිද? මේක ඔයගොල්ලෝගේ වර්ෂන් එකට හරියන එකක් දන්නේ නෑ. ඉතින් මං ඔයගොල්ලෝ දාපු වර්ෂන් එක දන්නේ නෑ. ඉතින් 4.3.2 බස් මොඩ් එක තමයි ඉතින් ARB gaming ලගෙන් තමයි දාන්නේ. ඉතින් මං ඒගොල්ලෝගේ ලින්ක් එකක් දාලා තියන්නම් පහළින් ඩිස්ක්‍රිප්ෂන් එකෙන්. ඉතින් ඔය තියෙන මචං ඔන්න ඔය ෆයිල් එකක් උඩ ක්ලික් කරන්න ඕනේ. ඕක ක්‍රම දෙකකට පුළුවන්. ඔයගොල්ලන්ට ඕක ක්ලික් කරන් ක්ලික් කරන් ක්ලික් කරන් ක්ලික් කරගෙන යන්නත් පුළුවන්. නැත්නම් ඔය ඔක්කොම එකපාර දෙන්නත් පුළුවන්. ඉතින් දැන් ෆයිල් පොඩ්ඩයි තියෙන හින්දා ඉතින් මං ක්ලික් කරගෙන ක්ලික් කරගෙන යනවා. ඉතින් මෙන්න මේ ආකාරයට. හරි. ඉතින් මචං මෙතන තියෙන ඔතන උඩ ඩොට් තුනක්. ඔයාලට පේන ඩොට් තුනක්. ඉන්නේ ඩොට් තුන උඩ ක්ලික් කරන්න ඕනේ මචං. එතනින් පෙන්නනවා ඊට පස්සේ අර හරි නම් හැකි. ඉතින් මේක ඕනේ නෑ. ඉතින් අපි ඔබ උඩ ඔබන් හිටියාම වැටෙනවා මචං කොපි කියලා එකක්. ඉන්නේ ඒක ඔබහන් මචං. ගැම්මට ඔබපන්. ගැම්මෙන් කරන්න ඕනේ මචං මේ හරි. ගැම්මෙන් ඔබන්න ඕනේ මචං. දැන් ඔතනින් ක්ලෝස් වෙන්න ඉතින් ඔක්කොම ක්ලෝස් වෙන්න ඔතනින්. මගේ පොඩි ඉසෙට් සාචි එකේ පොඩි ලෙඩක් තියෙනවා මචං. අන්න බලන්න Android කියලා එකක් තියෙනවා ඔතන උඩම. උඩම නෙමෙයි ගොඩ මැද්දට වගේ, මැද්දට වඩා චුට්ටක් උඩින් ඔය තියෙන්නේ. මේ Android එකට යන්න ඕන මචං. Android OBB එන්න බෑනේ මට වර්නින් එකක් වැටෙනවා මචං. ඒක කරාට වැඩක් නෑ, මං කොච්චර කරත් ඒක දෙන්නේ නෑ මචං. ඒ හින්දා මචං ඕකට වෙන මැප් එකක් මං දාලා තියෙනවා. ඒකෙනුත් පුළුවන් මචං ඔයගොල්ලන්ට දාගන්න, නැත්නම් ඒ විදියටම තමයි ඔකත් එන්නේ. ඒකේ නම ඇවිල්ලා RAR app එක. RAR කියලා ගහපුවම Play Store එකේ එනවා අනිවාර්යෙන්. ඔයගොල්ලෝ ගහලා ඒකත් ඩවුන්ලෝඩ් කරලා ඒකත් ඕනි වෙනවා මචං ඉස්සරහට. ඉතින් ඒකෙත් තමයි මං ඒ වැඩේ කරන්නේ. හරි දැන් ෆෝල්ඩර් එක හොයාගෙන ගිහිල්ලා මේ දෙන්න මචං දැක්කනේ. කොම් මෙලෝ බස් සිමුලේටර්. ඉතින් ඒක උඩ ටච් කරා. ඕක උඩ ටච් කරගෙන ඉන්න ඕනේ දැන් තප්පර දෙකක් වගේ. ඔකට වැටෙනවා මචං open SHA කියලා. අන්න ඒක උඩ ක්ලික් කරන්න ඕනේ මචං ඔයගොල්ලෝ. ඔයගොල්ලෝ රාර් එකේ කරනවා නම් තමයි මචං එහෙම වැටෙන්නේ. ඒක අර ඉසෙට් ජාතිවත් එකෙන් කරනවා නම් ඉතින් ඒක වෙනම විදිහට වැටෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඒක කරලා බලන්න ආසිතෙයි. මගේ එක වැඩ කරන්නේ නෑ බොයිස් කරුමෙට. ඒකයි ප්‍රශ්නේ. අයියෝ හැම තැනම බොයිස්, හැම තැනම මම. ඉතින් ඔතන උඩ තියෙනවා පේස්ට් බටන් එක. ඉතින් මං පේස්ට් ඔබන්නේ නෑ මචං. මොකද කිව්වොත් මං ඔය බස් මොඩ් එක දාලා තියෙන්නේ. ඕක දෙපාරක් දැම්මම මචං බස් එක හිර වෙනවා. ඒ කියන්නේ බස් එකට ලොග් වෙන්න දෙන්න, ගේම් එකට ලොග් වෙන්න දෙන්න ඕක දෙපාරක් වැටෙන එක. එහෙනම් මං ඕක ආයි දාන්නේ නෑ. මොකද නැත්තම් ආයෙ මට ඕක ක්ලීන් කරලා ආයෙ දාන්න ඕනි. ඒ නිසා මං ආයෙ දාන්නේ නෑ. ඔය ඉතින් කියන්නේ එකක් අමතක වුණා. ඉතින් මං මේකෙන් දාපු විදියට මං බස් එකේ ෆොටෝ එකක් ඉස්සරහින් දාලා තියන්න. ඉතින් ඔයගොල්ලෝ දැන් පේනවා ඉතින් බස් එකේ ෆොටෝ එක තියෙන්නේ දැන්. ඔන්න දැම්මා. බොස් මේක තමයි ඉතින් මගේ බස් එක. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඉතින් මං අර විදියට කියපු විදියට වීඩියෝ එකේ කරලා තිබ්බා. ඉතින් කරලා මට එක තැනක් කියන්න අමතක වුණා. ඉතින් ඒක හරියන අනිවාර්යෙන් මං පේස්ට් කරේ නැති වුණාට ඔයගොල්ලෝ අනිවාර්යෙන් පේස්ට් කරන්න ඕනේ මචං. හරිද? ඒක කොපි කරලා පේස්ට් කරන්න ඕනේ මචං. හරිද? එහෙනම් ඔයගොල්ලෝ දැන් අදට මං ගිහින් එන්නම් සුසාන දේවියට. මචං තව එකක් කියන්න තියෙනවා. ඉතින් මේ දවස්වල ඉතින් 2000 ගාන ළඟ මචං තව 100යි වගේ සබ්ස්ක්‍රයිබ් ලා. ඉතින් ඒ පුළුවන් නම් තව උදව්වක් කරලා තියන්, පුළුවන් තරම් ෂෙයා පාරක් දාලා ඒ 100ත් ගසලා තියන් මචං සබ්ස්ක්‍රයිබ් ලා. එහෙනම් කොල්ලෝ අදට මං කැපෙනවා. එහෙනම් කොල්ලෝ අපි ගියා. ආයෙ නැවත හමු වෙමු ලයිව් එකකින්. එහෙනම් gaming kaviya dot no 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 වැරදුනා. Gaming kaviya l dot k අදින් නිමයි. නැවත හමු වෙමු ලයිව් එකකින්. අනිවාර්යෙන් ලයිව් එකට සෙට් වෙන්න ඕනි මචං. ගිය පාර ලයිව් එකේ 10ක් ආවා. ඉතින් මේ පාර ලයිව් එකේ 20ක් එන්න ඕනි මචං. ඒ හින්දා අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. එහෙනම් කොල්ලෝ අදට මං කැපෙනවා. Good night. Good morning, good night. දන්නේ ඔබලා මේ වීඩියෝ එක බලන වෙලාව තමයි ඉතින් මචං මේක තීරණය වෙන්නේ. උඹලා රෑ බලනවා නම් good night මචං, උදේ බලනවා good morning. එහෙනම් ඉතින් මං අදට වීඩියෝ එක අවසන් කරා. Bye.